හලෝ කොහමද ඔයගොල්ලන්ට ඔන්න අද කතා කරන්න යන්නේ .io කියන exchange එකෙන්ම ලබා දෙන NFT එක කොහොමද claim කරගන්න කියලා. ඔයාලට ෆ්‍රීම මේක claim කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට ඔයාලට link එකක් දාලා තියෙනවා Telegram group එකේ සහ මම මේකේ ඔයාලට ඒ post එකේ link එකක් දාලා තියන්න. ඒකෙන් ගියාම ඔයාලට මේ link එක ලබා ගන්න පුළුවන්. මෙන්න මේ link එකෙන් එන්න ඔයාලගේ browser එකකින්. හරිද? එතකොට browser එකකින් ආවට පස්සේ ඔයාලගේ account එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් login වෙන්න. එහෙම නැත්නම් account එකක් නැත්නම් ඔයාලට account එකක් හදා ගන්න සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ වගේ තමයි ඔයාලට NFT එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට login වෙන්න පුළුවන්. හරිද? ඔයාලගේ account එකක් තියෙනවා නම් account එකක් නැති අයට account එකක් හදා ගන්න පුළුවන්. හරි. එතකොට ඔයාලට උඩම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේකේ විස්තර දාලා තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් එක එක NFT ඔයාලට හම්බෙන්නේ. ඉතින් ඒ වගේම මේකේ referral invite කරනවාට ඔයාලට මේ විදිහට තව chance එකක් තියෙනවා NFT තව අවස්ථාවක් claim කරගන්න. එතකොට මේ විදිහට rules වලට ගියාම මෙන්න මේ විදිහට ඔයාලට මේකේ බලා ගන්න පුළුවන්. එතකොට මේක යම් කිසි කාලයක් දීලා තියෙනවා. මේ ඉවෙන්ට් එක ඔක්තෝබර් 10 වෙනිකන් වගේ දීලා තියෙනවා. ඉතින් ඒක නිසා ඒත් ඉක්මන් කරලා කරගන්න. මොකද මේක ඉවර වුණොත් ඔයාලට කරගන්න විදියක් නැහැ. හරි. හරි දැන් ඔයාලා මෙතන login click කරලා login වෙන්න ඕන. ඔයාලගේ account එකක් තියෙනවා නම් මෙන්න මේ විදිහට browser එකෙන් තමයි login වෙන්න ඕන. ඔයාලගේ app එකේ මේක කරන්න බෑ. login account එක නැත්නම් sign up කියන එක click කරගන්න. sign up කියන එක click කරලා email එකක් දාලා password එකක් දාලා මෙන්න මෙතන අනිවාර්යෙන් refer ID එක දෙන්න ඕන. මම මෙන්න මෙතන ඔයාලට දැන් screen එකේ දානවා අන්නේ refer code එක. නැත්නම් මම pin comment එකේ දානවා. හරිද? අන්නේ refer code එක දීලා මෙතන ඔයාලට තමයි ඉස්සරහට යන්න තියෙන්නේ. මෙන්න මෙතන මතක ඇතුව tick mark එක දාගන්න. ඊට පස්සේ sign up වෙන්නයි තියෙන්නේ. හරිද? sign up වුණාට පස්සේ app එක ගන්න ඕන. app එක අරගෙන ඔයාලා app එකෙන් KYC කරගන්න ඕන. KYC කරන්නේ නැතුව ඔයාලට මේකේ මේ NFT එක ලබා ගන්න බෑ. හරිද? එතකොට ඊට පස්සේ ඔයාලා මේ website එකෙන්ම login වෙන්න ඕන. මෙන්න මේ ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට ආයේ අර link එකෙන් ආවට පස්සේ හරි ඊට පස්සේ මම මෙන්න මෙතන ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔන්න මට හම්බුණ NFT එක මෙන්න මේක තමයි මට හම්බුණ NFT එක. හරිද? ඉතින් ඔයාලට එක එක NFT හම්බෙනවා. මේකම ඔයාලට හම්බෙන්නේ එක එක ඒ වගේ NFT හම්බෙනවා. හරිද? එතකොට මෙන්න මෙතන play කියලා බටන් එකක් තියෙනවා. අන්න එකෙන් ඔයාලට invite කරලත් earn කරගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේකේ ඔයාලට මේක බලා ගන්න පුළුවන්. ඔයාලගේ app එක අරගෙන gate.io app එක අරගෙන ඒකෙන් login වුණාට පස්සේ මේකේ බලා ගන්න පුළුවන් මේ NFT එක තියෙනවා. හරිද? මෙන්න මෙතන ඔයාලට invite කියන එක click කරාම ඔයාලගේ refer code එක copy කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන invitation copy කියලා එකක් තියෙනවා. මෙතන ආයි ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන invitation copy කියලා එකක් තියෙනවා. අන්න එකෙන් ඔයාලගේ refer code එක refer link එකම copy කරගන්න පුළුවන්. හැබැයි ඔයාලගේ refer link එක copy වුණාට refer code එක auto වැටෙන්නේ නැහැ. refer code එක අනිවාර්යෙන් හැම කෙනෙක්ම refer කරනවා නම් දාන්න ඕන. යාළුවන්ටත් කියන්න ඕන ඔයාලගේ refer code එකක් දාන්න කියලා. ඒක නිසා දෙකම යවන්න ඕන. ඒක මතක තියාගන්න. හරි මෙන්න මෙතන copy clean එක click කරගත්තට පස්සේ ඒක ඔයාලට copy කරගන්න පුළුවන්. හරි. දැන් මෙන්න මේ විදිහට ඔයාලගේ Play Store එකෙන් හරි App Store එකෙන් හරි මේ app එක download කරගෙන install කරගන්න. හරි මම දැන් මෙන්න මේක open කරගන්නවා. ඉතින් ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා. මේකේ KYC එක ඔයාලට Sinhala ID ඕන එකකින් කරගන්න පුළුවන්. ඒක නිසා හැමෝටම මේක කරගන්න පුළුවන්. 18ට අඩු කෙනෙක් ඉන්නවා නම් තමන්ගේ ගෙදර කට්ටියගේ ID එකට උනත් කරගන්න පුළුවන්. ඒක නිසා හැමෝම කරගන්න කියලා මතක් කරනවා. මොකද මේක ඔයාලට ෆ්‍රීම දෙන්නේ NFT එකක්. ඔයාලට මේක sell කරලා උනත් ඔයාලට profit එකක් ලබා ගන්න පුළුවන්. නැත්නම් මේක hold කරනවා නම් ඔයාලා ඉදිරියේදී මේක up වුණාම ඔයාලට sell කරගන්න පුළුවන්. හරි. දැන් app එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන app එකේ. එතකොට මෙන්න මෙතන NFT box කියලා එකක් තියෙනවා. අන්න ඒක ඔයාලා click කරගන්න. ඒකේ තමයි ඔයාලට තියෙන්නේ ඔයාලට හම්බුණ NFT ටික. හරි මේ විදිහට මෙතන click කරගන්න. හරි ඊට පස්සේ NFT එකට යනවා ඔයාලගේ NFT wallet එකට.
හරි ඉතින් මේ විදිහට ඔයාලට NFT මාකට් එක බලා ගන්න පුළුවන් මේකට ඇවිල්ලා. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් එක එක NFT තියෙනවා. ඔයාලා NFT ට්‍රේඩ් කරනවා නම් buy කරනවා නම් ඒ ඔප්ෂන් වලට. හරි. එතකොට මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ මී කියන ඔප්ෂන් එකෙන් ගියාම ඔයාලගේ මෙන්න මෙතන my asset කියන එකට යන්න. මෙන්න මෙතන my asset කියන එකට යන්න. මගේ මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක පොඩ්ඩක් ස්ලෝ. ඒක තමයි මේ විදිහට පොඩ්ඩක් ලෝඩ් වෙනවා වැඩි. මේ විදිහට my asset කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන my asset තෝරගන්න ඔයාලා. ඒකට ගියාට පස්සේ ඔයාලගේ NFT එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හරිද? එතකොට ඒ NFT එක උඩ ඔයාලා මේ විදිහට ක්ලික් කරගන්න. එහෙම ක්ලික් කරගත්තට පස්සේ තව ඒකේ විස්තර බලා ගන්න පුළුවන්. ඔයාලට sell option එකක් මේකේ දීලා තියෙනවා. මම මේකේ try කරලා බැලුවේ නෑ sell කරන්න පුළුවන්ද කියලා. ඔයාලට පුළුවන් try කරලා බලන්න ඕන නම් sell කරනවා නම්. ඉතින් මේ විදිහට sell වලට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට price එකක් දා ගන්න පුළුවන්. ওই විදිහට මේකේ විස්තර තියෙනවා. ඉතින් මම නම් මේක sell කරගන්න යන්නේ නෑ දැන්ම. ඉතින් ඔයාලා මේ app එකට ඇවිල්ලා app එකේ මෙන්න මෙතන profile icon එක click කරලා ඔයාලට පුළුවන් මේකේ මෙන්න මෙතන giveaway එකට සහභාගී වෙන්න. ඉතින් ඒකේ giveaway තියෙනවා. මේකට ගියාම ඔයාලට daily point එකතු කරන්න පුළුවන්. ඒකෙන් ඔයාලගේ මේකේ trade කරනවා නම් trading fee එක අඩු කරගන්න පුළුවන්. මම දැනට මේ විදිහට එකතු කරගෙන තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට මේ දවස ගාන එනවට වැඩිපුර රිවෝඩ් හම්බ වෙනවා. හරි. එතකොට තව ටාක්ස් ඕන නම් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට මේ ටාක්ස් වලට ගිහිල්ලා. ඉතින් වෙරිෆයි කරද්දි මෙන්න මේ විදිහට හම්බ වෙනවා. ඊට පස්සේ ෆස්ට් ට්‍රේඩින් වලට මේ විදිහට, එතකොට ඩිපොසිට් කරනවා මේ විදිහට, ওই විදිහට හම්බ වෙනවා ඔයාලට. ඒවා ටික ඔයාලට කම්ප්ලීට් කරගන්න පුළුවන් වෙයි. ඉතින් ඒක වැදගත් වෙන්නේ ඔයාලා මේකේ ට්‍රේඩ් කරනවා නම් තමයි. මොකද ට්‍රේඩින් ෆී එක එකකින් අඩු වෙන විදිහට මේක හදා ගන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මෙතන සිකියුරිටි සෙන්ටර් එකට ගිහිල්ලා තමයි ඔයාලට මේ ඇප් එකට ඇවිල්ලා ඔයාලගේ KYC එක කරන්න තියෙන්නේ. ඉතින් වෙන එක්ස්චේන්ජ් වල වගේම තමයි ඔයාලට මේක KYC එක කරන්න තියෙන්නේ. මේකේ gate.io කියලා ඔයාලට ලියලා කොලේක ලියලා ID එකත් එක්ක අප්ලෝඩ් කරන්න තියෙනවා දිනේ ලියලා. ඒක ඔයාලට කරන විදිය එතන ස්ටෙප් එකේ කියලා තියෙනවා. හරි. ඉතින් ඔයාලට මේකේ තව රිවෝඩ් ඉවෙන්ට් තියෙනවා. මේවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ මම ඔයාලට පෙන්වන්නම් මේ බැනර් වල මේ බැනර් වල එක එක රිවෝඩ් තියෙනවා. මම උදාහරණයක් විදිහට මේක ක්ලික් කර ගන්නවා. ඉතින් ඔයාලට මේවා බලා ගන්න පුළුවන් මේකට ඇවිල්ලා. ඉතින් මෙන්න මෙතන 10 පාරක් ඔයාලට මේවා කරගන්න පුළුවන්. මේකත් එන්න වෙනවා තව දවසකින්, දවස් 2කට ආසන්න ප්‍රමාණයකින්. ඒකත් ඔයාලා කරගන්න මේ විදිහට මේක ස්ටාර්ට් කරපුවාම ඔයාලට මෙන්න මේ විදිහට එක එක coin ලබා ගන්න පුළුවන්. ඉතින් ඔය මම දෙපාරක් මේ විදිහට කරගත්තා. ඔයාලට 10 පාරක් පුළුවන් ඒක. ඔය විදිහට හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මට හම්බෙච්ච ප්‍රයිස් මෙන්න මෙතන my price යටතේ. ඉතින් ඔයාලට මෙන්න මේ ටාස්ක් කම්ප්ලීට් කරනකොට තව මේ විදිහට chances ලබා ගන්න පුළුවන්. මේකේ ට්‍රේඩින් කරලා ඔයාලට මෙතන විස්තර ඇවිල්ලා බලන්න පුළුවන්. තව යාළුවන්ට ඉන්වයිට් කරලා එතකොට මෙන්න මේ විදිහට රිවෝඩ් දෙනවා ඔයාලට. ඉතින් new users ලාට දෙනවා මේ. ඉතින් ওই විදිහට ඔයාලට මෙතනට ඇවිල්ලා බලන්න පුළුවන් ඒ rules ටික. ඉතින් ඒවත් කරගන්න කියලා මතක් කරනවා. හරි. එහෙනම් ඔන්න අදට මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. මම හිතනවා ඔයාලට මේක කරගන්න හැටි තේරෙන්න ඇති කියලා. ඉතින් KYC එක අනිවාර්යෙන් කරලා තියෙන්න ඕන මේක කරගන්න නම්. ඉතින් එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් හැමෝටම ජය වේවා. ඊට අමතරව මතක් කරන්න තියෙනවා ඔයාලා අපේ Telegram channel වලට එහෙම group වලට join වෙලා නැත්නම් ඒවට Telegram channel වලට එහෙම join වෙලා තියාගන්න. එහෙනම් හැමෝටම ජය වේවා.